ආයුබෝවන් කියලා පිළිගන්නවා රොසා හෝම්ලෑන්ඩ් YouTube channel එකට. ඔන්න අදත් අපි ඔයාලව ඉතාමත් ආදරෙන්. ඔන්න අද අපි ඔයාලව අරගෙන යන්න හදන්නේ වැලිමඩ සුචරිතගම ප්‍රදේශයට. ඉතින් පර්චස් 22.89ක වපසරියක් සහිත වැදගත් සුහදශීලී නේවාසික පරිසරයක පිහිටි මෙම නිවසේ නිදන කාමර 4ක්, නාන කාමර 2ක්, විශාල ආලින්ගය, ඒ වගේම කෑම කාමරය, මුළු තැන්ගෙය, ඉදිරිපස සහ පැති තාප්ප සමග අඩක් වැට සහිතව ගේට්ටු සවිකර ගෙමිදුල ඉන්ටර්ලොක් සමග සිමෙන්ති අතුරා ඇත. ඒ වගේම ආලින්දය අනර්ඝ දැවයෙන් නිම කර ඇති සිවිලිම සමග මුළු නිවසම සිවිලිම් ගසා ඇත. නුවරඑළිය වැලිමඩ ප්‍රධාන මාර්ගයට මීටර් 200ක් පමණ දුරින් පුළුල් ප්‍රවේශ මාර්ග සහිතව. ඒ වගේම ළඟම ඇති නගර වැලිමඩ නගරය, කැප්පෙටිපොළ නගරය. කැප්පෙටිපොළ නගරයට කිලෝමීටර් 1ක් පමණ දුරින් තමයි පිහිටලා තියෙන්නේ. ඒ වගේම නුගතලාව මංසන්ධියට පයින් යන දුර. සියලුම රජයේ ආයතන, පුද්ගලික ආයතන, බැංකු, පාසල්, තැපැල් හළ, රෝහල, සුපිරි වෙළඳසැල්, ෆාමසි, වෛද්‍ය පහසුකම් සියල්ලම ඔබට අතේ දුරින්. මෙම ප්‍රදේශයේ ඉඩම් වටිනාකම ඉහළ බැවින් මෙය ඔබට ඉතාම අනර්ඝ වාසියක්. මෙහි විකුණුම් මිල කියන්නේ ලක්ෂ 130යි. ඒ කියන්නේ මෙවැනි නිවසක් සමග මෙම මිලට ඉතාමත් සාධාරණයි. ඉතින් මීට වඩා වාසියක් ගැන හිතන්නවත් බෑ නේද? ඉක්මන් කරන්න. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ අපට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. 071 578 30 22 071 578 30 22 මෙම අංකයට දුරකථන ඇමතුමක් ලබා දීලා නිවස පරීක්ෂා කිරීමට හෝ නිවස ගැන තව තොරතුරු ලබා ගන්න අපට කතා කරන්න. ඉතින් තවත් ඉල්ලීමක් තියෙනවා. අපේ channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ඒ වගේම බෙල් බටන් එකත් ක්ලික් කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ එකක් දැම්ම ගමන් නොටිෆිකේෂන් එක මාර්ගයෙන් ඔයගොල්ලන්ට ඉක්මනින් බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක බලලා තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න කියලා ඉල්ලීමක් කරන ගමන් ඔබ සැමට සුබ දවසක්. ස්තුතියි.